ඇවා මහිතන්නේ මේ අපි පටන්ගමු මහිතන්නේ මං හරිට පැය භාගයක් කතා කරනවා. දැන් මුලින්ම කියන්න තියෙන්නේ මේ අර අජිත් එහෙමනම් කිව්වේ මේ අජිකල ප්‍රතිමාත්මයා කිව්වේ මේ පුදුමා වැඩ මගේ ජීවිතයට සාපේක්ෂව ඔහුගේ ජීවිතයට හම්බෙච්ච හැමගෙනම යහපත් අන්තයන් තමයි නිර්මාණය කරලා තියෙන. මට නම් එහෙම නැහැ. උදාහරණයක් ඇරෙන්න කිව්වොත් මට මතකයි අනුගණන් වල සන්නස්කලගේ මේ ටෙලිනාට්‍යයක් මං හිතන්නේ මේ පස්සාන්සිනේ. ඒ ටෙලිනාට්‍යයට මට අවශ්‍ය වුණා මේ යසෝදා විමල ධර්ම එකතු කරගන්න. මං හිතන්නේ ඇබ්බෑ කිව්වා. ඒ වගේම සබිත පෙරව වෙන ෆිල්ම් එකක් මං කරන්න ආසය වෙලා තිබිලා යාව ගන්න කියා ඒ කාලේ එකත් බෑ කිව්වා. මේ ඉතින් කොහොම හරි ඒ නිසා මම දේශපාලනට ගියා. ඒක මට කියන්න ඕනේ. කියන්නේ අධිකලපත්තේ සිනමාවට ගියා මම දේශපාලනට ගියා. අද බලමු අපි ඒ සිනමාව ගැන මගේ කියවීම. දැන් හඳගමගේ සිනමා ජීවිතය ගත්තම මහිතන පළවෙනි ඛණ්ඩණය අපි ලකුණු කරොත් කවුද දන්නවා මහිතන්නේ ඔහු ජනතා විමුක්ති වෙනුවෙන් දේශපාලනයත් එක්ක කලාවට ආපු කෙනෙක්. එතකොට ඒ නිසා දැන් ඒ කාලේ කලාව ගැන මත ඉදිරිපත් කරපු මතවාදය මෙන්න මේ වගේ එකක්. කලාව යනු යථාර්ථය නිරූපණය කිරීම හෝ යථාර්ථය ජයගැනීමේ විද්‍යාවක්. මෙමගින් යථාර්ථය පරිවර්තනය කිරීමේ විද්‍යාවක් දේශපාලනට එකතු වෙයි. මේක ගම්ලත් ඒ අදහස. කියන්නේ ඒ කාලේ අශෝකාන්තගම හිටියේ ඔන්න ඔය මතවාදය ඇතුළේ මම හිතන්නේ විශේෂයෙන් ඔහුගේ නාට්‍යවල. ඊට පස්සේ ඒක දෙවෙනි කොටස තමයි කලාව මගින් දේශපාලන සංස්කෘතිකකරණය කිරීම. ඒක තමයි පෙරටුගාමි දේශපාලනයේ ප්‍රධාන අදහස. ඒ කියන්නේ අපි එකට කියනවා තමන් තමන් අවබෝධ කර ගැනීම තමයි කලාවේ අරමුණ කියන එක තමයි ඒ කාලේ කියවුනේ. දැන් ඊට පස්සේ අපි ගත්තොත් 1989 කැරැල්ල පරාද වුණාට පස්සේ නිහල් පිරිස් කියන විචාරකයා වෙලාවේ ඔහු අද ඉන්න පරම්පරාවයන්ට ගොඩක් අදාළ නොවනට මම හිතන්නේ ඒ පැරණි පරම්පරාව ඒ කියන්නේ 80 ගණන් වල ඉඳලා මෙහෙට එනකොට අපි දක්වා එන විචාරක සංස්කෘතිය එනකොට නිහල් පිරිස් කියන්නේ මම හිතන්නේ වැදගත් කඩයිමක්. දැන් ඔහුගේ පොතක් තියෙනවා. ඒ පොතේ නම අමරදේවලා නන්දාමාලිනීලා රූකාන්තර සහ අපි කියලා පොතක්. නිහල් පිරිස් 1994 විතර මේක පළ කරා. නමුත් මේ ලිපි ඊට ඉස්සෙල්ලා ගියේවා. දැන් මේ ලිපියක දැන් මේ අද මේ ඉන්න හඳගම නෙවෙයි ඒ කාලේ හිටියේ කියන එකයි මට පෙන්වන්න ඕනේ. ඒ හඳගම වෙනස් වුණේ කොහොමද කියන එකත් මම හිතන්නේ දැන් ඉන්න පරම්පරාවට ඇතර දන්නේත් නැහැ. පැරණි පරම්පරාව අමතක කරලා තියෙනවා. ඒකේ එක ලිපියක් තමයි පෝජායේ සංස්කෘතියට බයද. ඒක තමයි ඒ ලිපියේ නම. එතකොට අපි ඒක මෙන්න මෙහෙම කියනවා. පෝජායේ සංස්කෘතියට බයද. පසුගිය කාලයේ ජීවිත පූජා කළේ අමරදේව නන්දාමාලි ගුණදාස කපුගේ යනාදීන්ගේ ගීත පමණක් රසවිඳි තරුණ පිරිසක් පමණයයි කියත් මේ කියන්නේ ගාමිණී කියලා පුද්ගලෙක් ලිව් එකක් ගැන කියන්නේ අදහසක් තියෙනවා කියලා කියනවා. ඊට පස්සේ වරහන් ඇතුළේ කියනවා පසුගිය කාලයේ මියගියවුන් අතර ගීත රචකයන් සිටියේ නම් ඔවුන් නියත වශයෙන්ම ඉහත ගායක ගායිකාන් පෙරදරගත් ගායක ගායිකාන්ගේ ගීත වඩාත් අභිරුචියෙන් රසවිඳුවන් මිස සන්ෆ්ලවර් සංගීත සලාදයට හෝ ඕජායේ රිද්මයට ඇඟපත නැලවුවන් නොවේ. දෙක පහත් ශෘතිකත්වය යනුවෙන් හඳුන්වන වින්දන මට්ටම වූ කලී පාලක පන්ති විසින් ඇති කළ එකක් නොවන බව වරහන් ඇතුළේ
මේටාර හඳගමගේ අදහස පාලක පන්ති යන්න වත්මන් රජයන යන රජ වත්මන් රජය යන්න පටු සීමාව තුළ කොටු නොවී නිෂ්පාදනයේ ආධිපත්‍ය ධරණ පන්තිය යන්නට විශ්ීර කොටගත් කල මෙම පහත් රුචිකත්වය තනිකරම පාලක පන්ති උගනාවනු බිලිවන එකකි. උසස් සෘතික රුචිකත්වය යනුවෙන් හඳුනාගන්නා කලාවින්දන මට්ටම අත්පත් කර ගැනීමේ ඕමනාවද හැකියාවද ඇත්තේ සමාජයක වසන ජනතාවගෙන් සීමිත කොටසකට පමණක් යන්න යන්න අද ලෝකයේ ධනවාදී හා සමාජවාදී රටවල සිදුවන දෙයින්ද පිළිගුවන්නක් බව වරන් ඇතුළේ ලෙනින්ගේ මරණයෙන් පසු නාමමාත්‍රික පමණක් වූ ඊනියා සමාජවාදී රාජ්‍යයන් තුළ සිදුවන්නා වූ විපර්යාසයෙන් මෙතරම් පටු කෙටි සටහනක් තුළට කැටිකරන්නට යෑම සාවද්‍යය. හතර මේ මේවා හරි වැදක මිනිසකුගේ මොලේ ජීව විද්‍යාත්මක ව්‍යූහය ඔහුගේ බුද්ධිමත් බව තීරණය කරන සාධකයක් බව වරහන් ඇතුළේ මොලේ ජීවවිද්‍යාත්මක ව්‍යූහය පුද්ගලයාගේ පුද්ගලයාට වෙනස් වන අයුරු සවිස්තරව දැනගැනීමෙන් තොරව මෙවැනි ප්‍රකාශ කිරීම අනතුරුදායකය. තැන් නිහල් පිරිස් කියන ඕජාය සංස්කෘතිට බයද කියලා මෙන මෙහෙම උසස් රුචිකත්වය යනුවෙන් හඳුනාගන්නා කලාවින්දන මට්ටම අත්පත් කර ගැනීමේ හැකියාව පමණක් නොව ඒ සඳහා ඕනාවද ඇත්තේ සමාජයක වසන ජනතාවගෙන් සීමිත පිරිසකට පමණක්ම යන්න මම තදින් විශ්වාස කරමි. ධනේශ්වර වේවා සමාජවාදී වේවා සුපිරි සමාජවාදී වේවා කවර සමාජ ක්‍රමයක් තුළ වුවද ඒ එසේම බව අද ලෝකයේ ධනේශ්වර පමණක් නොව සමාජවාදී රටවල සිදුව සිද්ධීන් විසින්ද අපට කියා දෙනු ලබයි. අප කෙතරම් අකමැති විය හැකිවද යථාර්ථය එයයි. ඊළඟට කියනවා මේ සිද්ධිය ගැන අශෝක අධම කියනවා මේ වගේ දේවල්ලට අපි අපි නම් බය නෙවෙයි තියෙන හිරිගිතයක් කියලා. ඊළඟට ඉතාම වැදගත් දෙයක් නිහල් කියනවා කලාව යනු බල ව්‍යාපෘතියක් ලෙස. එකන මෙන්න මේක මේ කාලේ හරි වැදගත් දෙයක්. දගත්දයක් මේ අපි මේ ජීවත්වෙන හිටිය කියන්නේ බොහෝ විට බොහෝ දෙනා හිතනවා කලා රසවින්දනය කලා නිර්මාණය එතකොට කලාව ගැන විචාර කිරීම මේවා සත්‍යවාදී උත්තම මිනිසුන්ගේ කර්තව්‍යයක් කියලා නැහැ. දැන් උදාහරණයකට කිව්වොත් මෙතන අපි පොත් දෙනකොට අජිත් අමතක වෙනවා මේ මුල කියන්නේ කවුද අපේ සමන්වික කුමාරච්චි. දැන් යාගේ පොතමත තමයි මේ කෘතිය නිර්මාණය කළේ. ඒක අජිත්ගේ ගැටලුවක් නෙවෙයි. මේක තමයි පවර් රිලේෂන් වැඩ කරන විදිය. උදාහරණයක් ලෙස සාමාන්‍ය ගොඩක් තැන්වල මගේ නම කියන්නේම නැහැ. ඒක ඊටාම දැනුවත් කරන්නේ. එහෙම කරාම මේ සමහර තැන්වල TV channel වලින් එන්න කියනවා ඒ වගේ ඇන්ට. ඒ කියන්නේ මාත් එක්ක වෙන තියෙන ප්‍රශ්න වගේ බේරගන්න. ඉතින් ඒක මං කියන්නේ පවර් රිලේෂන්. ඒ කියන්නේ අද ආර්ට් වර්ක් ගැන කතා කිරීම කියලා කියන්නේ මේ ඒ කලාකෘතිවල තියෙන සත්‍යය හරි පැරණියත් යථාර්ථය හරි වෙන මොකක්රි සමාජ විචාර ඒව නෙවෙයි. මේ සිස්ටම් එකේ මම කොහොමද සිම්බොලිකලි අනි කොහොමද මගේ පවර් රිලේෂන් එක තියාගන්නේ ඩිස්කෝස් එකට කොහොමද ඇතුල් වෙන්නේ. මේ කාලේ ගොදුරක් වීම පවා වැදගත් නේ. කියන්නේ දැන් අපි තුමු දැන් සමහරු කියනවා මම දීප්තිගේ විවේ ඒ කියන්නේ ලොකු මේ අතිකට කියන්නේ බුලින් කියලා කියන්නේ බනිනෝ දීප්ති මට බනිනෝ එහෙම කිව්වමත් ගොඩක් යන තැනක් තියෙනවා මේ කාලේ. ඒ කියන්නේ ගොදුර මම ගොදුරක් වීම කියන එකත් මේ යුගයේ මේ පව මීටු මූවමන්ට් එකදී බලන්න එකෙත් එහෙමයි තියෙනවා. මම කියන්නේ ගියේ මේ යුගයේ අපි දැනගත යුතුයි මේක මුලින් නිහල් පිරිස් තමයි කතා කරේ මිචෙල් ෆූකෝ පාවිච්චි කළා. ඒ කාලේ අධිපති සංස්කෘතිය කියලා කියන්නේ බල සම්බන්ධයක් ප්‍රකාශ වීමක් විසක් ඒ තුල තිබුණේ නැහැ මේ අර කලාව පිළිබඳ ਵਿਚාරේ අහිංසක ගතිගුණ කියන එක. එතකොට අපි ගත්තොත් එහෙම දැන් මෙන්න මෙහෙම මෑත කාලයේ ලංකාවේ සැබෑ මේ නිහල් පිරිස් කියන්නේ මෑත කාලයේ ලංකාවේ සැබෑ කලාව ව්‍යාජ කලාව පිළිබඳ සංවාදයේ උත්සන්න වූයේ විවෘත ආර්ථිකයේ ආරම්භයත් සමග ඇති වූ ධනේශ්වර ව්‍යාප්තියත් එක්ක බව ඔබට මතක ඇතැයි සිතමි. අපේ රටේ ජනතාව විවෘත ආර්ථිකයේ වැළඳගෙන ධනේශ්වර පුරුෂාර්ථ හා වටිනාකම්බට කෙමෙන් අනුකූල වන සැටි දුටු පැරණි වැඩවසම් බල සම්බන්ධතාවලට අනුව සිය සමාජ ආධිපත්‍යය හෝ පැවැත්ම තහවුරු කොටගෙන සිටි බුද්ධිමත් වූ අර නව සාරධර්ම නිසා සිය සමාජ ආධිපත්‍යය බිඳ වැටෙනු ඇතැයි සසල වූහ. මේකත් අදටත් බලංගුයි.
ඔහු වාම විවෘත්ත සංස්කෘතිය හා ඒ සමඟ බැඳි පැමිණි සාරධර්මන්න අරක දුෂ්ට ඒවා ලෙස හංවඩු ගැසුව. එසේ නැතුව තමාගේ බලය ආධිපත්තය රඳවා ගත නොහැකි බැවින්. නව සාරධර්මවලට ආරෝපණය කරනු ලැබූ මේ දුෂ්ටත්වයට සාපේක්ෂව තමන් නියෝජනය කළ පැරණි වැඩවසම්වාදී අතීත හොඳ පිරිසිදූ එකක් හැටියට උළුප්පා දැක්වුව. අතීතයේ හොඳ උතුම් එකක් හැටියට ඉදිරිපත් කළ යුතු වූ නිසා, එනම් නිර්මාණය කළ යුතු වූ නිසා අතීත සමාජයේ පැවැති දුෂ්ට නරක ලක්ෂණ කුලපීඩනය ආගමික ආධිපත්‍යය වැනි ඔහු අමතක කළහ. ඉතිහාසයෙන් අතුරුදහන් කළහ. එසේ නැතහොත් ඒ දුෂ්ට ලක්ෂණවලටද හොඳ වෙස්මූනක් පැළැන්ද වූ. මකැන මේක තාම වෙනවා. එක තවමත් වෙනවා ලංකා වෙනවා. එතකොට එක වැදගත්දේ තමයි මම හිතන්නේ කලාව කලා නිෂ්පාදනය කලා රසිකත්වය කලා රසවින්දනය කලා විචාරය මේ ඔක්කොම බල සම්බන්ධකම් තහවුරු කිරීමක් තහවුරු කිරීමක් කියන එකයි මම කියන්නේ. ඒ කියන්නේ දැන් මම මේක කියනක කියන්නේ කිව්වෙත් නෑ කවුරුත් ලංකාවේ මේ පහුගිය කාලේ මේ නිහල් පිරිස් කිව්වේ මේ අනුගණන් වල කිව්වේ වනේ. මොකද එහෙම වෙන්නේ අපි ඊළඟට ගත්තොත් දැන් මම කියන්නේ මෙහෙම වෙන්නේ ලංකාවේ කලාව ලංකාවේ කලාව බොහෝ විට සිද්ධ වෙන දෙයක් තමයි. ලංකාවේ කලාව කියන්නේ අද කල්චර් කියන්නේ සංස්කෘතිය. එහෙම නැතුව කලාව කියන්නේ පෞද්ගලික සංස්කෘතියට විරුද්ධ ලොකු කැරල්ලක් එහෙම නෙවෙයි මේ කාලේ මම කියන්නේ. ඒක තමයි අපි තේරුම් ගත යුත්තේ. මට කියන්න ඕනේ මුලින්ම අශෝක හඳගම කියන කලාකරුවා ඛණ්ඩණය වුණේ ඔන්නෝය සංස්කෘතික පසුබිමෙන් මුලින්ම. මේක වීම සම්බන්ධයෙන් වෙන වෙන කෘතියක තියෙනවා ඒකේ කතන්දරේ. නමුත් අපි කෙටියෙන් කිව්වොත් මේ ඛණ්ඩණය හරි වැදගත්. ඒ ඛණ්ඩණයක් එහෙම තිබුණා. ඒ ඛණ්ඩණය ගොඩක් අය අද කියවන්නේ. ඒකයි මගේ අදහස. ඊළඟට දෙවෙනි එක තමයි ඇත්තටම අපි ධනවාදී ආර්ථිකයක ජීවත් වන විට සිදුවන්නේ කුමක්ද? දැන් ඇත්තටම අපි දැන් තමයි හරියට ඉන්නේ මං කියන්නේ. නියම ෆෝම් එක ඇවිල්ලා තින්නේ දැන්. ඒ කියන්නේ හරියටම මිනිසෙක් තව මිනිහෙක් ඉස්සරහා මූල්‍යමය වටිනාකම් වලින් මනින යුගයකට දැන් අපි ඇවිල්ලා තියෙනවා. ඔය මැද්දෙ තිබුණනේ පොඩි පොඩි මනුස්සකම් අරොස්මේ ඒ වගේ ඒවා මම හිතන්නේ දැන් සම්පූර්ණයෙන් ඉවර වෙලා තියෙනවා. දැන් අපි හරියටම අපි දන්නවා ඔක්කොම දන්නවා මිනිස්සු දැන් එනකොට එක්ස්චේන්ජ් කරන් තියෙන්නේ. මෙයා මට වැඩන්නේ දැන් මෙයා පරණයි. ඒ කියන ඒවා ඇතුළෙම කියන්නේ තමන් තව මිනිහෙක්ව බලද්දීහා බලන්නෙම හුවමාරු වටිනාකම් බහන්ට තර්කණින් කියන එක. ඒ වගේ අය සමහරු ඉන්නවා මේ ලංකාවෙන් අහලා තියෙන ඒගොල්ලෝ මාක්ස්වාදියෝ කියලා කියනවා. ඊට පස්සේ තමන්මත් මාක්ස්වාදියෝ කියනවා. දැන් ඊළඟට අපි ගත්තොත් ඇයි අපි අහන ප්‍රශ්නයක් තමයි ඇයි කාල් මාක්ස් නැවත නැවත ෂේක්ස්පියර් උපුටා දක්වන්නේ? එහෙම වෙන්න හේතුවක් තමයි ෂේක්ස්පියර්ගේ කෘතිවල බොහෝ වෙලාවට තියෙන්නේ පූර්ව ධනවාදී සමාජ සම්බන්ධතා විසිරෙන යුගයක චරිත නිර්මාණය කිරීමේ ගැටලුව. මෙවැනි සමාජයක විමර්ශකයක් හෝ පරමාදර්ශ නැත. හිස් බව මාධ්‍ය කොටගත් සමාජයක් තමයි අපි ජීවත් වෙන්නේ. මුදල් හැර අන් සියල්ලටම වටිනාකමක් නැති වෙනවා. අතිරික්ත වටිනාකම් මෙවැනි සමාජයක නිපද වෙනවා. ඒ අතිරික්ත වටිනාකම්ම නිසා ලැකාන් වගේ දාර්ශනිකයෙක් කියනවා අතිරික්ත විනෝදය කියලා දෙයකුත් මෙවැනි සමාජවල බිහි වෙනවා. අපගේ දේශපාලනික අනෙකාගේ විනෝදය සංවිධානය වී ඇති ප්‍රහේලිකාව සෙවීමේ ආශාව තමයි මේ යුගයේ ප්‍රධාන සමාජ සම්බන්ධය බවට පත් වෙලා තියෙන්නේ. එතකොට මේ න්‍යාය සිනමාවට පමණක් අදාළ කරොත්, ඒ කියන්නේ දැන් මේ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් කෙනෙක් කල්පනායෙන් බැලුවොත් ලංකාවේ මේ සිනමාව කියන කලාව පමණක් ගත්තත් එහි කර්මාන්තමය භාවයෙන් එක ඉවත් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි දන්නවා දැන් මේ ආයතනේ පවා තියාගෙන ඉන්නේ තනිකරම මේ මහ භාණ්ඩාගාරයේ මුදල් වලින්. මේක සේවකයන්ට පටි ගෙවන්නේ ඔක්කොම මේ මහ භාණ්ඩාගාරය. ඒ කියන්නේ ටැක්ස් පේයර්ස්ලාගේ සල්ලි වලින්. එතකොට දැන් ප්‍රශ්නේ තියෙන්නේ දැන් වෙනකොට ඒ නිසා සිනමා කියලා කියන්නේ ඒ කියන්නේ දැන් තව ටිකක් අවුරුදු 10ක් විතර යනකොට මම කියන්නේ අශෝක හඳන් වල අපි මම හිතන වයසට ගියාට පස්සේ මෙතනින් ඉවරයි. මම හිතන්නේ මම දන්න තරමින් ලංකාවේ චිත්‍රපටි හදනවා කියන එක පර්සනල් දෙයක්. ඒක සෝෂල් දෙයක් නෙවෙයි ඊට පස්සේ.
දැන් කවීවරුණා, කෙටිකතායවරුණා, නවකතායවරු වෙලා තියෙනවා. එතකොට නාට්‍ය හැදෙන්නේ. දැන් ඒකේ තේරුම තමයි එකින් අදහස් වෙන්නේ මේ නිකන් මේ බය වෙන්න නෙමෙයි මම මේ කියන්නේ. ඒවා අපේ ජීවිතවලට ඇතුල් වෙලා තියෙනවා මේ සංස්කෘතිය හැටියට. ඒක දැන් අපිට ආර්ට් වර්ක් එකකින් කල්චර් ඕනේ නැහැ කියන එක මේ කියන්නේ. අපේ ලයිෆ් එකම කල්චර් කියන එක. ඒකයි වෙලා තියෙන්නේ. එතකොට මෙම න්‍යාය සිනමාවට පමණක් අදාළ කළහොත් අපගේ අවධානය චිත්‍රපටියේ දැන් මෙතන තමයි මම ලංකාවට ගෙනාපු විචාර කලාවේ අලුත් මානෙ තියෙන්නේ. දැන් මේකත් මම ඒකයි මේක හරි පිළිවෙල ලියාගෙන ආවේ. මේක සලකුණු වෙනවාද? ඒ කියන්නේ අසුකන්දගමගේ මේ කෘතිය හරහා මෙන්න මේකයි මම ගෙනාපු කතන්දරේ. මෙන්න මේක අල්ලලා නැහැ. අපගේ අවධානය චිත්‍රපටීය ආඛ්‍යානයෙන් බොහෝ දෙනා සිනමා විචාරකයෝ ලංකාවේ කතා පොඩ්ඩක් කියවට ගමන් නැහැ. මම ඒක නෙවෙයි කියන්නේ. ලංකාවේ බලන්න බොහෝ දෙනා මේ චිත්‍රපටි විචාර වලට ආව ගමන්ම මේ චිත්‍රපටියේ කතාව කතා කරනවා. ඒ කියන්නේ කන්ටෙන්ට් එක, ඒ කියන්නේ අන්තර්ගතය තමයි කතා කරන්නේ. නමුත් මම යෝජනා කරන්නේ මෙන්න මෙහෙම දෙයක්. අපගේ අවධානය චිත්‍රපටියේ ආඛ්‍යානයෙන් ප්‍රේක්ෂකව සහ තිරය අතර සම්බන්ධය නැමැති අක්ෂයට යොමු වේ යුතුයි. ඒ කියන්නේ තවදුරටත් අපි කල්පනා කළ යුතු නැහැ මේ මෙතන වාඩිලා ඉන්න එක්කෙනයි තිරය අතර තියෙන රිලේෂන් එක තමයි වඩා වැදගත් වෙන්නේ. එහෙම නැතුව චිත්‍රපටියේ කතාව නෙවෙයි, නැරටිව් එක නෙවෙයි, කොහොමද ප්‍රේක්ෂිකාව තිරය මතට මැහෙන්නේ කියන ප්‍රශ්නේ, මෙයා කොහොමද අතෙන්ට ඇලවෙන්නේ කියන ප්‍රශ්නේ, එතෙන්ට යන්නේ කොහොමද කියන එක. ඒක නම් අපි සාලෝකතුත් එහෙම සයිලන්ස් ඔෆ් ද ලෑම් කියන චිත්‍රපටියේ සීරියල් කියලා කෙනෙක් ඉන්නේ. ප්‍රශ්නේ තියෙන අපි යාට එක වෙලාවකට පස්සේ ආස කරනවා. ඒතර අපිත් ඉන්නේ එතනමයි. ඒ කියන්නේ අපි ඉන්නේ වාඩි වෙලා නෙවෙයි. දැන් ඒතකොට අපි සාමාන්‍ය ජන ජීවිතයේදී අපිට තියෙන ප්‍රශ්න තමයි මිනිමරු එකෙක් අපි අඳන්න වෙන්නේ නැහෙනි. මිනිමරු එකෙක් අඳන්න වෙන්නේ නැහැ. අනිත් එක දැන් අපි බොහෝ දෙනා හිතනවා පිරිමි ප්‍රේක්ෂකයෝ චිත්‍රපටි බලන්නේ තමන්ගේ ඔබ්ජෙක්ට් එක තමන්ගේ ග්‍රහණයට ගන්න කියලා මාස්ටර් කරා. ඒ කියන්නේ ඒක මෙහෙවන එහි ස්වාමිත්වය තමන් ගන්න කියලා. නමුත් චිත්‍රපටි කලාව පෙන්නනවා අපි අද වැටෙනවා කියන එක. ඒ කියන්නේ අපි ගත්තොත් සමහර චිත්‍රපටි තියෙනවා. දැන් ඩෙමි මූ වගේ ඉන්න චිත්‍රපටි නිලියක් ඉන්න එක චිත්‍රපටියක් තියෙන ඇඳුම් ගලවන චිත්‍රපටියක්. දැන් ඒක එක දුරකට පස්සේ එයාගේ සැමියා කියනවා මේ ඩෙමි මූ වගේ චිත්‍රපටි මේ චිත්‍රපටිය ස්ට්‍රයික් ටීස් වගේ ෆිල්ම් එකක් ඉතින් මට මතක තරමේ ඒ චිත්‍රපටියේ ටිකට් එකට ගෙවන ගාන වෙනුවට ඒ වෙලාවට බෲස් විලිස් හිටියේ එයාගේ සැමියා. එයා ඉදන් කියනවා මට අමතර ගානක් දෙන්න කියලා ඔයගලන්ට නිකම් පෙන්නනවට මෙයා කියන්නේ. ඒ කියන්නේ එකෙන් අදහස් වෙන්නේ අපි පිරිමි ප්‍රේක්ෂකයා යම් දුරක් යනකම් මිත්‍යාවක හිටියට මම මේ ආධිපත්‍යයේ ස්ත්‍රී ශරීරය ගන්නවා කියලා එක්තරා වෙලාවකට පස්සේ එයා පැසිව් වෙනවා. කියන්නේ ඇද වැටෙනවා කියන එකයි කියන්නේ. ඒතර අපි තේරුම් ගත යුතුයි චිත්‍රපටි කලාව කියලා කියන්නේ අපේ අනන්‍යතාවය නිර්මාණය කරන තැනක් නෙවෙයි, අපේ ආශාව නිර්මාණය කරන තැනක්. ඒ කියන්නේ ඐඩෙන්ටිෆිකේෂන් එහෙම නැත්නම් ඐඩෙන්ටිටි හදන තැනක් නෙවෙයි චිත්‍රපටි කියලා කියන්නේ මගේ දිශායක මට හොයලා දෙන තැනක්. ඊළඟට දෙවෙනි කොටස තමයි චින්තනයේ මුල් ස්වરૂපය වන දැන් මෙන්න මේක තමයි ගොඩක් වටහා නොගත් තැන මං හිතන්නේ. චින්තනයේ මූලික ස්වરૂපයේ අක්ෂරය දක්වා එහි දෘශ්‍ය රූපය ඌණනය කරන ඌණනෙවනවා. ඒ කියන්නේ මේ වගේ දෙයක් මේ කියන්නේ. දැන් චිත්‍රපටි විචාරය කියලා කියන්නේ ආයි දෘශ්‍ය රූපය කතා කිරීම නෙවෙයි. මොකද චින්තනයේ මුල් ස්වરૂපය කියලා කියන්නේ ලෙටර් නැත්නම් අක්ෂරය නැත්නම් වචන අකුරු කියන එක මිස විෂුවල්ස් ගැන කතා කිරීම නෙවෙයි. ඒ නිසා තමයි අපි කියන්නේ නූතනත්වයේ මව් භාෂාව මනෝ විශ්ලේෂණය කියලා. හඳගමගේ චිත්‍රපටි කලාව ඔන්න අතර තමයි ඊළඟ ටර්නින් පොයින්ට් එක එන්නේ. හඳගමගේ ඒ තමයි අර මම ඉස්සෙල්ලා කිව්වා යථාර්ථයෙන් කැඩිලා එයාගේ චිත්‍රපටි මෙන්න මේ තුන තමයි මම ගත්තේ තනිටටුව අක්ෂරයේ ඇගිය අසග මේ සිනමා චිත්‍රපටි තුනේ. දැන් මුල් වෙලාවේ යා ගම පෙන්වුවා නම් හරියට අපි තුමු ගමෙහි යත පෙන්වුවා කියලා මම කිව්වා. එතකොට අපේම සංවිධානයේ හිටපු පණ්ඩිතයෙක් කිව්වා ඒ වෙලාවේ ඒ ප්‍රകൃතිය කියලා කියන්නේ යත නෙවෙයි කියලා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඔහොම එකක් ආව මතක ඇති විවාදයකුත් ආව කොහොමද එහෙම වෙන්නේ කියලා. යත කියලා කියන්නේ සිම්බොලික් එකේ ෆේලියර් එක. එහෙමනම් කොහොමද මේ එයා යත පෙන්වන්නේ කියලා.
එතුර ඒ වෙලාවේ මේ මවිතන්නේ අවංකෝම කතා කරාම තීරි දියුණු වෙලා නෑ වෙලාය ලෝක. එතුර අපි ඊළඟට දෙවිනි පීවර තමයි අසෝකන්දගමගේ සිනමාවේ ආපු තැන තමයි ඔහු ලංකාවේ ප්‍රථමතාට පෙන්නවා නාගරික ප්‍රේක්ෂකයට නාගරික ෆැන්ටසි තුළ ග්‍රාමීය ශරීර කොහොමද විනෝදය සංවිධානය කරන්නේ. එකන්නේ අශ්ලීලත්වය මනත්තන් වේදනාවෙන් සතුටුවීම එකන්නේ එන්ජොයිමන් කියන එක. එතකොට මංහිතනය අසුගන්ධක මර රියලිටි කියනකින් කට්ටලා විනෝදය කියන දේ පෙන්න්න ගත්ත එක තමයි යාගේ අලුත්කම් මම කියන්නේ. ඒ වෙනත් සිනමාකරුවන්ට එක ඉක්ෂර මේ හොඳට පෙන්න්නට බැරි වුණා. එකන්නේ පෙන්න්න නෑ අපට දැම් පස්ස පෙන්න්න පුළුවන් අතීත මෙම අතීතයඉදල මෙහ ඉඳල හැට හිල්ලා මයිතන ප්‍රසන් නිධානගේ මේ ඔක්කොන්ගෙන් පෙන්න්න පුළුවන්. නමුත් අසෝක හඳකම තමයි මේක මමිතන්නේ හරිටම මේ හරියට එන්ජොයිමන් කියන එක සිනමා කලා එකන සරලකෝ චිත්‍රපටි නරබන්න අපි යන්න අර්ථය හින්ද නෙවේ එකන ගම්ලත් කිවේ චිත්‍රපටි නරමන්න අපි අර්ථය හින්ද කියලා. එකන්නේ යම්කි දැනුමක් ලබාගන්න කියලා නැහැ. අපි චිත්‍රපටි නරමන්න යන්නේ ලොකු අසහනයක් ගන්න ආතතියක් ගන්න නැහැ. එක අපේ ජීවිත ඒ ආකාරි එනිසා සිනමා කලාවට සිනමා කලාව නැරඹීමෙන් අපිට අපි ගන්න ඇත්තටම අර හිඟන්න ගැතුවාලය හොඳ කරගන්න වගේ ලොකු තුවාලයක් ඇති කරගන්න එක. ඊළඟට තුන්වෙනි කොටස මෙහෙම තියෙනවා. දැන් ධනවාදී නූතනත්වය තුළ කලාව පොදුවේ යල් පැනගේ ප්‍රපංචයක් බවට පත්වෙනවා. එක මං ඉස්සලත් කිව්වා එකන අද වෙනකොට පොදු මහජනයාගේ බාගේ ජීවිත පැත්තර හැරිච්චකම ඒගොල්ල අපිට පෙන්නුම් කරනවා ආට් එකන කලාව නැතුව ජීවත්වෙන පුළුවන් කියන එක. ද ප්‍රශ්තියන කොහොම දෙක මේ තේරුම් ගන්න ඇයිහම වෙන්නේ නූතන ජනජීවිතයට පරිභෝජනය කලාවක් වෙලා තියෙනවා. ඒ නිසා ආර්ථිකය සංස්කෘතික කරණය වෙලා තියෙනවා. මහජනයාගේ දෛනික ජීවිතයේ සබුද්ධික බව දියවී ගොස් කිසිවක් වටහාගත නොහැකි මෝඩයන් බවට ඔවුන් පත් වෙලා තියෙන නූතන ඡන්දදායකට වෙලා තියෙන හැමදේකටම බාහිර බුද්ධිමතුන්ගෙන් හෝ විශේෂඥයන්ගෙන් උපදෙස් ඔවුන්ට අවශ්‍ය වෙලා තියෙනවා. මෙමගින් නව ආකෘතියක සමාජ සම්බන්ධයක් බිහි වෙලා තියෙනවා. එය ධනවාදී කතිකාව එනම් හැකිතාක් විනෝදවන්න යන සටන් පාඨය මෙය කලාවට සහ දේශපාලනයටත් අදාළ වී තියෙනවා. ඒ නිසා විනෝදය මේ යුගයේ දේශපාලන සාධකයක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ සෙල්ෆ් අන්ඩර්ස්ටෑන්ඩින් නෙවෙයි මේ කාලේ ආට්හරා එන්නේ සෙල්ෆ් ඩිස්ට්‍රක්ෂන්. කියන්නේ තමන්ව විනාශ කරගන්න දේ තමයි ඉගෙන ගන්න කියන එක. දැන් මෙන්න මෙතනදී වැඩගත් දෙයක් තියෙනවා. දැන් මෙතේ තමයි මම හිතන්නේ හුඟක් මේ කාලේ ඉන්න විචාරකයෝ ගැන කතා කරගෙන ගලප්පති උනත් අධිගලපති වුණත් දැන් අධිගලපති මට මීට ඉස්සෙල්ලත් කරපු විවේචනයක් තමයි මේ මචං මාර වැඩේ ඔබේ කතා මම ආරාධනා කරන පොත් ගැන කතා කරන්න මේ කවදාවත් මගේ පොත ගැන කියන්නේ නැහැ මොනවත් කියලා. මේ ඒක හරි අසාධාරණයි කියලා. ඉතින් අද ඒක ගැන පොඩ්ඩක් කතා කරන්න ඉන්නේ. දැන් මේ පොත්වල තියෙන ප්‍රධාන දේ තමයි මේ හොඳ කල්පනාවෙන් බලන්න මේ පහුගිය අවුරුදු පහක් විතර ගත්තත් හරි මම මේක බැලුවා දිගට ස්ටඩි කරලා විශේෂයෙන් පත්තරවල යන ලිපි අරෝ මේ එකතු කරපු ඒවා ඔය ඔක්කොම බලන්න මොකක් හරි ආට්වක්කයක් ගැන කවුරු විචාරකෙන් ලියනවනේ විචාරකයෙක් හෝ විචාරිකාව බලන්න ඒ ආට්වක් එක බලලා ඒ ක්‍රිටික් ඒක රසවින්දා කියලා රසවින්දා කියන එක තමයි නැත්තේ. හොඳට කල්පනා බලන්න. එකට ලංකාව කියන ගැටලුවක් කාව්‍ය විචාරයේ කාව්‍ය රසවින්දනයේ පටලවාගෙන තියෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ කාව්‍ය රසාස්වාදනයේ කියන්නේම කාව්‍ය විචාරය වෙලා. ඒ වගේ දැන් මම කියන්නේ ලංකාවේ මම දැක්ක දේ තමයි චිත්‍රපටි වලට විතරක් ගත්තත් මෙතන හොඳට බලන්න චිත්‍රපටි විචාරදියා. ඒ ලියනගෙන ලියනවා මෙහෙම බලන්න යනකොට අපිට පේනවා එයා ඇප්‍රීෂিয়েට් කරන්නේ නැහැ ෆිල්ම්. ඒ කියන්නේ එයාවත් විඳලා නැහැ මේ ෆිල්ම් එක. ඒකත් එක ඩිස්ටන්ස් එකක් තියාගෙන ඉඳලා ලොකු මොනවද වෙන දේවල් වගේක් කියනවා. අන්න එක වැදගත්තේ. නොන්සෙන්ස් කියලා අපි කිව්වොත් නොන්සෙන්ස් කියන්නේ නරකත්වෙන් නෙවෙයි. දැන් මම කියන්නේ අපි මෙහෙම කරමු. දැන් මේ මෙතන තියෙන පොතක් මම මේක ගෙනාවේ මේ පෙන්නන්නමයි. හඳගම සොයා යෑම. හඳගම සොයා යෑම.
දැන් මේකේ මේක සාමාන්‍යයෙන් කැලණි විශ්වවිද්‍යාලෙන් කරා කිව්වා. මම මේක ලිපි බැලුවා ඔක්කොම. මේක නැත්තේ හඳගම චිත්‍රපටි ගැන මුකුත් නැහැ. ඒක තමයි විශේෂ දේ. මම හඳගමත් ඒක එදා මම මේකටත් ආවද කොහෙද මං හිතන්නේ. ඒ කවුවත් කියන්නේ නැහැ. මේ එක්ක මේව බලන්නේ නැහැ මම හිතන්නේ. ගහනය බලන්නෙත් අපි බලන්නේ කවුරුවත් බලන්නේ නැහැ. මම මේක කල්පනායෙන් බැලුවා. මම දැන් කියන්නම් ටිකක් කමක් නැද්ද දන්නේ මේ පොඩි පොඩි කැල්ටික් කියන්නම්. එතකොට තේරෙයි හඳගම ගැන නෙවෙයි මේ කතා කරන්නේ. මේක මම අර මගේ මිත්‍රෙක් පැරණි දේශපාලන මිත්‍රෙක් ගේම එකක් කියන්න මොකද අනිත් අය තරහ වෙනවනේ හින්දා මොකද කියන්නේ දන්න කෙනෙක් ගැන දන්න කෙනෙක්ව මේ ගත්තම හොඳයිනේ සංස්ලේෂණය කරන්න නේද? ඒ කියන්නේ නොදන්න අය අරගෙන ඉඳ තරහ වෙනවා ඒගොල්ලෝ. මේ අපි ගමු නිර්මාණ රංජිත් දේවසේන. හඳගම ලාංකීය පශ්චාත්තර තත්ත්වයේ සිනමාත්මක ප්‍රකාශකයක්. එහෙම කියනවා. මොන බලන්න අපි යමු එතෙන්ට 45. ඔහු කියනවා මෙන්න මේ. හඳගම සම්බන්ධව සාකච්ඡා කිරීමේදී මගේ ආරම්භක උපන්‍යාසය වන්නේ ඔහු ලංකාවේ පශ්චාත් නූතන හැරවුමට පසුව බිහි වූ විස්තීරණ හා පරිපූර්ණ දේශපාලන කලාකරුවා බවයි. ලංකාවේ දකුණේ පශ්චාත් නූතන හැරවුම සලකුණු වන්නේ 1989 දී ජනතා යුතු පෙරමුණේ කැරැල්ල පරාජය වීමත් සමගයයි කිව හැකිය. ඊට අවුරුදු 20කට පසු LTTE පරාජයත් සමග ඒ උතුරටත් අදාළ වුණා. මෙම සිංහල බෞද්ධ දකුණේ පශ්චාත් නූතන හැරවුම ඍජුවම අශෝක අඳගමගේ ජීවන චරිතාවදානය සමග සම්බන්ධිතය. 80 දශකයේ මැදදී සරසවි ශිෂ්‍යයෙකු ලෙස ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන ක්‍රියාකාරකම් සමග කිට්ටු සම්බන්ධතා පැවැත් වූ ඔහුගේ මුල් නාට්‍ය කෘතිය වන හෙන මාගාත වැනි නිර්මාණ පැහැදිලි ලෙසම ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන පරිකල්පනය සමග සම්පාත විය. කෙසේ වෙතත් 1989 දී ජනතා විමුක්ති පෙරමුණේ කැරැල්ල පරාජය වීමෙන් පසුව ඔහු සංස්කෘතික දේශපාලන අර්ථයෙන් ගත්කල ජනතා විමුක්ති පෙරමුණෙන් අපගමනය විය. කැරැල්ල පරාජය වීමෙන් පසුව යලි නැගී සිටින ජනතා විමුක්ති පෙරමුණ තමන් අභිමුඛව තිබෙන යථාර්ථය ඇති වී ඇති වෙනස්කම් සම්බන්ධ බැරෑරුම් අදහසක් නොවිය. නමුත් හඳගම ක්‍රමානුකූලව සිදුවෙමින් පවතින දේවල් වල වෙනස්කම් යුග විපර්යාස ලක්ෂණ අවබෝධ කර ගැනීමෙන් සිටියේය. පශ්චාත් උපාධි අධ්‍යයනය සඳහා විදේශගත වී ආපසු පැමිණි පසු ඔහු වාමාංශික පුවත්පතකට ලිපියක් ලියමින් මේ වෙනස්කම් ග්‍රහණය කර ගැනීමට උත්සාහ කරයි. මම මෙහිදී අවධාරණය කරන්නේ හඳගම එම වෙනස්කම් ග්‍රහණය කරගනු ලැබූ ආකාරයේ දේශපාලන වශයෙන් නිර්වද්‍යද යන්න නොව එමගින් ඔහු මෙම නව යථාර්ථය තුළට පියමං කර ඇති බව සංඥා කිරීමක් සිදුවන බවය. දැන් මේකේ දැන් මේ පේනවත් දන්නේ නැහැ මේ කියන එක. දැන් අපි බලමු ඊළඟට. මම මේ පෙන්වන්න යන්නේ කෑල්ලෙන් කෑල්ල මේ. ඒ කියන්නේ මේ කාලේ අපි කරන ගොඩක් වැඩ වලට තේරුමක් නැහැ කියන එකයි මම මේ කියන්නේ. දැන් අපි හිතමු දැන් පශ්චාත් උතරවාදී කියලා මේ මෙයා කියනවා මේ අපේ මිත්‍රයා කියනවනේ මොකද හැරවුම කියලා ජනතා විමුක්ති පෙරමුණ පරාද වීම කියලා. ඒතර මං ගෙනාව පශ්චාත් නූතනවාදයේ පිළිබඳව මේ නිර්වචනයක්. ඒ කියන්නේ පෙඩ්ඩික් ජෙන්සන්ගේ. අපි ඒක බලමු මේ කියන එකද එයා කියන්නේ කියලා. කමන්නේ මං හිතන්නේ නේද? ඒ කියන්නේ මේ මම මේ කියන්නේ අශෝක අඳගම ගැන කියන්න ගිහිල්ලා වෙන මොනවද කියලා. මේ මොකද නිර්මල් මාත් එක තරහ වෙන්නේ නැහැ. මෙහෙම කරාට වෙන අය නම් තරහ වෙනවා. මේ මෙන්න බලන්න මේ ජෙන්සන් කියන එක. Postmodernism is not fundamentally a question of subject matter or themes, but all the full entry of art into the world of commodity production. දැන් මෙයා කියන්නේ ඔය පශ්චාත් නූතනවාදී කියලා කියන්නේ කලාකෘතියෙන් තනිකරම ආර්ථික ක්‍රියාවලියට, ඒ කියන්නේ සංස්කෘතිය ආර්ථික ක්‍රියාවලියට මිස ජනතා විමුක්ති පෙරමුණ පරාජය වීම නෙවෙයි. එතකොට දැන් මං කියන්නේ දැන් මේක මගේ මිත්‍රයාගේ එක. මම ඊට වඩා තව ඒවා තියෙනවා. මම තව එක්කෙනෙක් එකක් කියන්නම්. හරි ෂෝක් ඒවා. මොකද මේවා මෙහෙම කිව්වම ටිකක් බය වෙලා ඉස්සරහට මේවා කරන්න එකක් නැහැ කියලා මං හිතන්නේ. මොකද කවුරු හරි බලනවා කියලා හිතනවානේ. මේ කෙනෙක් මේ ව්‍යුහවාදයයි එහෙම සෑහෙන වඩලා තිබුණා. මේ කියන්නේ මොනවා කියනවද කියලා දන්නේ නැහැ. කියන්නේ හොයාගන්න බැහැ. එකනේ මට කියන්න ඕනේ. මෙයා මහින්ද වාසනාවන්තයි. මේ මට හොයාගන්න බැරි වෙලාවේ මේ එයා ව්‍යුහවාදී පශ්චාත් ව්‍යුහවාදී එයාට කැමති කැමති විදිහට එයා කියනවා. එයාට ඕනේ දෙයක් එයා. එකනේ එයාට හිතෙනවා වහිනවා කියලා. එතකොට කියනවා ව්‍යුහවාදී කියලා. ඉතින් ඒවා
මේක මේ උදිත ගයාශන් ගුණසේකර මහත්මය තමයි කරලා තින්නේ. මේකේ නැත්තේ හඳගම ගැන මුකුත් නැහැ. ඒක තමයි විශේෂ ලක්ෂණය. ඊළඟට අපි ආවොත් එහෙම දැන් මට කියන්න ඕනේ මේ වෙමින් යන්නේ මෙන්න මේකයි මං කියන්නේ. විචාරකයා රසවින්දකයෙකු නොවී බලව්‍යාපෘතියක කොටස්කරුවෙක් වීම. ඒ කියන්නේ ඉන්ද්‍රිය සංජානනයක් කරන්නේ ආට්වර්ක් එක කියන එක. දැන් අපි ගත්තොත් එහෙම දැන් මෙතන හිටියා මේ දැන් ડોක්ටර් සරත්තමුණුගම කතා කරනකොට ටක් ගාලා කියන්නේ මේ ඒ ඉන්ද්‍රියන්ගෙන් දැනෙන දේ කියන එක. මොකද දැන් වෙන්නේ පවරිල ඒ කියන්නේ තමන්ගේ බලය තහවුරු කරගැනීමේ ව්‍යාපෘතියකට තමයි මේ ගොඩක් විචාරකයෝ උත්සාහ කරන්නේ. ඒතර යාට අර ෆිල්ම් එක බලන්න ඕනෙත් නැහැ. හෙගලිය අනුක්‍රමය වගේ. හෙගල් කියන්නේ يعني හෙගල්ගේ දර්ශනය අනුව ඒක බලන්න ඕනේ නැහැ. බලන්න නැතුවත් කතා කරන්න පුළුවන්. දැන් මන් දන්න ගොඩක් අය ඉන්න පොත් බලන්න නැතුව කතා කරනවා. දැන් අපිට දැන් මම පොතක් බලන්න නැතුව මොන හරි කියනවා. දැන් ඒක අහගෙන ඉන්න එක්කෙනා ඉන්නේ. දැන් එයා ඊට පස්සේ ඒක ඇත්ත කියලා හිතලා තව කෙනෙකුට කියනවා. ඒ එතකොට මොකද වෙන්නේ? දැන් දෙන්නේ පොත බලන්න නැතුව කතා කරලා. එතකොට තුන්වෙනි අලුත් තත්වයක් එනවා. එතකොට අපි දන්නවා ඔය පිටරට මේ ජීන් බයත් කියලා කෙනෙක් ලියලා තියෙන පොතක් ඔබ නොකියවන පොත් නිසා ලෝකෙට වෙන්න පුළුවන් දෙයක් කියලා. ඉතින් අතර අපේ රට ඒකට හොඳ උදාහරණයක්. ඒ කියන්නේ නොකියවපු පොත් කියව ගිහිල්ලා සෑහෙන දේවල් ලංකාවේ වෙලා තියෙනවා මම හිතන්නේ. ඉතින් ඒක ලොකු ආඩම්බරයක් අපිට අපේ රටට ලොකු ආඩම්බරයක් මම හිතන්නේ. දෙක මේක ඉතාම වැදගත් දෙයක්. මේක ගලප මේ අජිත්ගේ පොතට හරිය දෙකක්. දැන් මම බැලුව එකක් තමයි මේ අජිත්ගේ මේ අජිත්ගේ පොත මට හම්බුනේ. මේ මම මේක බැලුවා. මේ මුළු පොතම බැලුවා සෑහෙන දවසක්ම ගියා. මම හිතනවා මේ කවුරුත් බලන්න ගන්නේ නැහැ කියලා. මේක අමාරුයි බලන්න. මට මතකයි නදී වාසනූගලික පොතක් දුන්න මට නවකතාවක්. ඒ මං හිතන්නේ අදටත් මම හිතන්නේ ඒක එයාට පස්සේ මං විතරයි බලලා තියෙන්නේ. ඒක බල සෑහෙන වදයක් වුණා. කියන්නේ මොකද ඒක බලන්නම බෑ. ඒ මොකද මං අද කියන්නේ. කියන්නේ හැබැයි අපි කැමති. අන්න ඒක ඉතාල වැදගත් දේ තමයි. එහෙම මේ බලන්නේ නැති පොත් තියන්නේ අපි. ඒවට හරි ආදරේ අපි. මං ඔන්න පස්සේ කාලෙක වෙන්නන්නම් ඒ වගේ පොත් විශාල ගණනක් තියෙන ලොකු පොත් ලංකාවේ. ඒ බලන්න බලන්නෙම නෑ අපි. තීන්දුව මරන දින බලන්නේ නෑ කියලා. තව එකක් තියෙනවා මේ මාර මේ කතන්දරයක් තියෙනවා මේ මුල් කෘති කියවීම කියලා එකක්. ඒ කියන්නේ අපි මුල් කෘති කියවීමට යොමු වෙනවා. මට නම් තාම හම්බුනේ නෑ මුල් කෘති කියවලා මොන හරි. ඒ කියන්නේ මුල් කෘති නෙවෙයි දෙවෙනි කෘති කියව ගන්න කොහරියට. දෙවෙනි කෘතිය කියව ගන්න බැරි ඒක හොඳ ඵලෙ. දැන් මුල් මේගොල්ලන්ගේ හිතන්නේ මේගොල්ලෝ හිතනවා මුල් කෘති කියවුවම මුල් කෘතියේ අර්ථය යා දන්නවා කියලා. ඒ කියන්නේ මුල් කෘතිය ලියන කෙනා දන්නවා කියලා. දැන් උදාහරණයක් අපි ගමු. ලොවිය අල්තුෂගේ පොතක් තියෙනවා අපිට 4 marks. අපිට මේ පොත අරගෙන කවුරු හරි මොකක් හරි රචනාවක් ලියන මොකක් හරි මේ මේ මේව ලියනවා. කවුරු හරි කියනවා අරක බලලා මේ අපිට පොඩ්ඩක් වැදගත්නේ සුද්ධව. ඒ කියන්නේ ලංකාවේ කෙනාට වඩා ඉතින් ඒක නෝ. දැන් මම මේක කියවන්නේ මේ මේක මට වැඩක් නැහැ. මට මේකට වඩා මුල් කෘති කරා යෑමෙන් ව්‍යුහාදේ මූලික මේ තියරි එකම දන්නේ නැහැ වගේ. ඇයි ඒ? ව්‍යුහාදේ කියන්නේ ලැන්ග්වේජ් කියන්නේ සිස්ටම් ඔෆ් ඩිෆරන්සස්. වෙනස්කම් වල එකතුවක්. කිසිදු අර්ථයක් හදන්නේ නැහැ. ඒ කියන්නේ අපි කිව්ව ගමන්ම අපිටම ජෝසප් නැමැති සරල මිනිසා ලංකාවේ 4 marks කියවා අදහසක් දක්වන. ඔහුට වඩා ගැඹුරු අදහසක් ලුවි අල්තුෂට තිබේ. සෝෂික තීරිය දන්නේ මම කියන්නේ. ඕන කෙනෙක් ඉන්නේ ඉස්තර දිව්‍යාද කරන්න. මෙතන හොඳ නැහැ. මෙතන අදි ගලප්පතික තැනනේ. ඒ මහත්මයාට කරදර කරන්න ඕනේ නැහැ. කරදර කරගන්න පුළුවන් තැන් වලට අපි හම්බ වෙමු කියලා මම කියන්නේ. එතකොට මම කිව්වේ ඔකයි. ඒ කියන්නේ ඔන්න ඔය වගේ මිත්‍යා විශ්වාස වල අපි ඉන්නේ ජීවත් වෙන්නේ මේ යුගයේ. දැන් මොකද වෙන්නේ? දැන් අජිත්‍ය පොතත් මම කියවගෙන ගියා. මේකේ තියෙන ගැටලුව තමයි මේ අපි දන්නවා මේ හදගමගේ ෆිල්ම් එක ඩිපෙන්ඩ් වෙනවා මේ නවකතාවට. මේ අසංගිමිත්ත කියන නවකතාවට. ඒ දැන් ඒ කෑල්ල නෑ මේකේ. ඒක ලොකු ඒ කියන්නේ මොකද ඒකේ මම ඒක කියවර පවර් රිලේෂන් වලදී අපිට වැඩක් නෑ ඒවා. ඒ කියන්නේ ඒක දැන් මේ අශෝක හදගමගේ කෘතිය පදයෙන් අපි දන්නවා. දැන් සමහර දැන් සමහර දාර්ශනිකයෝ ඉන්නවා පෙන්නලා තියෙනවා මේ සිනමාව කියන එක කොච්චර ණය ගැතිද වෙන මාධ්‍යවලට කියලා විශේෂින් සාහිත්‍යයට. දැන් ඇත්තටම මේ කෘතිය ඒ කියන්නේ අසෝකන්දගේ කෘතිය ඊටාම ණය ගැතිනේ අර සාහිත්‍ය කෘතියට. දැන් ඒක මේකේ නැහැ. දෙවෙනි එක දැන් අපි බලුවොත් එහෙම මේකේ පටුන පොඩ්ඩක් කියවන්න. දැන් මෙන්න මෙහෙම දැන් මෙන්න මේක පොඩ්ඩක් කල්පනායෙන් බලුවම තේරෙනවා මම මේ කියන එක. දැන් මම මුලින් තියරි එක කියන්නම්.
මාස්ට හැඟවුම්කාරකය නැති හැඟවුම්කාරක දාමයක් නිර්මාණකරුවන් තමයි මේ යුගයේ බොහෝ විචාරකය. ඒකන්නේ මෙම ප්ලේවවීන මෙම එක මෙම අර දන්නති තාක්ෂණක වචන හොඳන හැ කියන්න මෙතර එකන එකක් කියෙන තව එකක් කියෙන තව එකක් කියෙන තව එකක් කියෙන තව එකක් කියෙන එකන කොළඹේනවා ඊට පස්සෙනවා ලස්සන ඊට පස්සෙනවා යාපනේ ඊට පස්සේනවා කොන්්ඩේ ඊට පස්සේනවා ඉස්ත්‍රිය ඊට පස්සේනවා මරග අන්නු හොමෝමෝ එනවා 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 එකන උළුවෙන් යනවා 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 මේ අපිට තේරෙන්න මොනොයි නොද කියල එකන එක ෆික්ෂන් මීනි එකක් කියන එක කියන කැන එක සාමාන්‍ය කැන මෙහෙම ෆ්‍රෝඩ්වී ගැන පාවිවී මෙහම මැගෝකාරග යනකොට මොකක් හරි තේරුමක් එන්න නම් ඒකොටම අපිතු ආලෝකය සූර්යා තියෙන උඩ සූර්යා වැටෙන හිදකම අපි ඔක්නම ආලෝකමත්තලම ලයිට් එකක් තියෙනවා ලයිට් එක නිවගමන් අපි අඳුරුයි එක තමයි එතතර සැගුම්කාරගොලට දාලා තියෙන කියන්නේ වචන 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 තිබුණට ඒ වචනවලට එන්න උත්තරිතර හැඟුම්කාරගයක් තියෙන් ඕන දෙවියෝ බුදු මොකක්ර එක්ක තියෙන් ඕන නැත්තන් නැහැ කියල පෙන්න්න නැති සම්බන්ධයයට පෙන්න්නවා දැම්ම මේක පෙරවදර කියෝගෙන පෙරවදර කියන්න මම මේ කියව හින්න ම මේ කියන්නේ මේ මහන්සේලා ඔොටම කියෝ අසුකනකොට තම් කියව නම්බෙන් නැතිේද මම මේ වදේ ඔබටත් බාර දෙෙන පුළුවන්න මේ කියවන්න කියලා පෙරවාදන මායා යථාර්ථවාදයේ අසන්දි මිත්‍රකම මානසික ලෝකයේ ස්වභාධර්ම තුළ සන්ධිගත වී සන්ධි විසන්ධිගත වීම ස රූපයමද රූපය දර්ශනීය රූපය රූපය දර්ශනය සංක්‍රාමණය හෙවත් සහෘදත්වය සිනමාකාර පෙම්මතා හා ප්‍රේක්ෂණීය පෙම්මතිය අතර සහෘද ඇයි හොඳයියකට බලපාන සංක්‍රාමණය සිනමාකරුවාගේ අනුයෝජක චර්යාව සහ දිත්ත සොයිඇත්තය සමාජයේ සිට සිනමාවට යෑම සිනමාකරුවා චිරකාලිනයකු ලෙස චිරාත්කාලයක් පැවතිීම සහ උචිතෝන්නතිය හඳගමගේ අභිනව සිනමා කෘත්‍යය තුළින් වටහ ගැනීම අන්තර්වර්තිත පෞරුෂය ප්‍රගේරයානු ලංකාවේ දේශපාලකයාගේ අන්තර්වර්තිත පෞරුෂයට එරෙහිව විදුව බලගැන්වීමෙන් හඳගම පරිණත වැඩිහිටියකු බවට පත්වේ වීරයාගේ සම්භව මේ පීතෘත්වය සහ හදගමගේ ස්වායත්ත බව සිනමාකරුවා යන සත්භාවයෙන් පල ඇනකොත් මම තව කියන්නද මම කියන්නේ අපේ රටේ ඇත්ත තත්වෙන මං ගැනීම අජිත්්‍ය කිසිව ගැනවන්න ම ඒ නිසාම මම කියනවා අජිත් තමයි ඇත්ත පෙන්න්න තමේ ම කියන්නේ අපිතම ලකන් කියනවා මේැ යුලිසිස් කියන නවකතාව ලියලා මේ ඒ ලිවීමෙන් තමයි එකැන්නේ අර සයිකෝසිස් වලින් එයා ගැලවෙන්න කියලා ජොයිස් එකැන මම කියන්නේ දැන් අපිට තියෙන එකැන මේ තියෙන අසාර ලෝකය ඇතුළ ලංකාවෙන මේ වෙලාවෙ තියෙන අසාර ලෝකය තුළ අපිට කරන්න වෙන්නේ මේ වගේව කරගෙන තමයි අපිට අපේ සංගත භාවය රැකගන්න පුළුවන් මේ මමගැන ඒ අර්ථයෙන් ගත්තොත් මංගැන ඔහු ඉතාම මේ විදක්ද දෙයක් මේ පෙන්න්නන ගැනෙ ඔහු පෙන්නන්නේ අපිට විචාර කලාවට මාස්ට සිගනිිපාය ගන්න මාස සිංිෆයකට අපි කැමතිීම සම්බන්ධය ප්‍රශ්නයක් මතු කර ගොඩක් අය ඒ මතුකරපුයන්ගේ ලිපිලේකන දේශන හනකොට අපිට දේරෙනවා ලොකු පස් එක ඒගොල්ලන්ට මේක මීට වඩා බහලක තත්වකට වෙලා දී මංක එතකට මන්දන්න ගාජි ගලපත් සහෝදරයට මම කියනවා මට නැවත ආරාධන කරන්න ඔයාගේ පොත ලිවම මේ සාමාන්‍ය මට එකපා මේ අජිත්තක දෙපාර කරන්න කරේ මම කියන්නේ මම මේ කියන දේ ඇ ඔබට මේ ඇත්ත මම ඇර කියනවද කවුරක් කියලන්න බොධන කරන්න මේ පොත බලන්න මේ පොත බලන්න එකයි කරන්න බලන්න නැතුව එක මොනාරගේ මම එක බැලවා ද මම එක බැලුවම තමයි මටර ප්‍රශ්නයන්නේ අර්ථයක් නැතිකම ඒ අර්ථයක් නැතිකම කියල කියන්නේ මේ කාලේ අර්ථයක් අර්ථයක් නැතිකම කියන අර්ථයක් එකන්නේ දැන් අර හඳගමගේ මේ ෂෝට් ෆිල්ම් එක තියෙන්නේ ඒත්තේකුමන මම කරන්න ඔ පිල්ම අනි පත්තර කරන්න ගැන මගේ අදකින් තින්නේ අනි පත්තේ ගන්නේ දැ එයාගකේ වෙන්නේ ගෑනුවන්ට නො මගේ කතාව තියෙන පිරිමියන්ට ඇන්න තර මට හම්බෙලා තියෙන පිරිමි ඔක්කොම ගෑනුට වැඩවැල යන ගෑනුන්ව මේ ගෑනු
අර අන්තිම ලිප්ස්කිස්සක දෙන්න යන්නේ මගේ කතාවෙන්නම් පිරිමි දෙන්නේ. අර කියන්නේ ගෑනු තමයි මෙහෙම කර පිරිමි හොඳට ඉන්නේ. මට හම්බෙච්ච ගොඩක් පිරි ගෑනු කියන්නේ මේ කියන්නේ බොහොම හොඳ පෞරුෂයක් තියෙන පිරිමින්ට බය නැති මෙවරෙන් කියලා ගිහම එනොට් ගාලා එනවා. දන ගහපන් කිව්වම දන ගහනවා. කවුද ගලෙවපන් ලෙව කපන් කිව්වම ලෙව කනවා. අසුකන්දකමගේ මේ කාන්තාවට මම හරි ආසයි දුන ඒක දැක්කම. ඇත්තට මේ අය ආදරේ හින්දා බොහොම සංවේදී වෙන මේ මේ අඬනවා. මට හම්බෙලාම නෑ අඬන ගෑනු පහුගේ කාලේ. අඳගමකින් දැක්කා ලොකු දෙයක් අඬන ගෑනුව දැක්ක එක. මොකද ආදරේ කරන්න පළවෙනි කොන්දේසි ක්‍රයින්. ඒ කියන්නේ ආර්ට්වර්ක් වල ප්‍රධාන දේනේ ක්‍රයින්. ඒ කියන්නේ අපි කෘතිය බලලා අඬනවා කියන එක. බොහොම සුදී.